ආයිබෝන් ඔයාලා ගොඩක් සාදරයෙන් අදත් පිළිගන්නවා ආරෂ්ටේක් ඇකඩමි YouTube channel එකට. අද වීඩියෝවේ අපි කතා කරන්නේ කොහොමද GB 50ක data ප්‍රමාණයක් දිනා ගන්න කියලා Dialog users වලට. ඉතින් මේකට කරන්න තියෙන පොඩි දෙයක්. ඉතින් අපි වැඩි කතා නැතුව එහෙනම් යමු අද වීඩියෝ එකට. ඉතින් මම මේ විදිහට GB 50ක් දිනා ගත්තා. ඉතින් මම ඔයාලට මැසේජ් එක පෙන්නන්න. ඉතින් මෙන්න මේ විදිහට මම ටිකක් පල්ලෙහාට ගියාම මට බලා ගන්න පුළුවන් වෙනවා Dialog data කියන මැසේජ් එක ඇත්තට ඇවිල්ලා තියෙනවා මට. මම MB 50,200 දිනාගත්ත කියලා 447 ෆන් බ්ලාස්ටර් පැකේජ් එක ඇක්ටිව් කරලා. ඉතින් මට මේ මැසේජ් එක ඇවිල්ලා තිබ්බා ඊට කලින් මට මම 447ක් ඇක්ටිව් කරොත් එහෙම පැකේජ් එක ඇක්ටිව් කරොත් එහෙම මට අමතරව GB 50ක් හම්බ වෙනවා කියලා. ඉතින් ඔයාලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් GB 50ක් අමතරව හම්බ වෙනවා කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකින් තමයි මට මෙන්න මේ විදිහට GB 50ක ඉතින් GB 50 කියන්නේ ටිකක් සාමාන්‍ය ලොකු ප්‍රමාණයක්. ඉතින් ඔයාලා try කරලා බලන්න පුළුවන්. මේ විදිහට මැසේජ් එක ඇවිල්ලා තියෙනවා ඔයාලා check කරලා බලන්න. ඒ වුණොත් එහෙම ඔයාලට රුපියල් 447ක් ඇක්ටිව් දාලා ඔයාලට GB 50ක ප්‍රමාණයක් දිනා ගන්න පුළුවන්. ඊට අමතරව ඒකට හම්බෙන GB එකකුත් ඔයාලට දිනා ගන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි අද වීඩියෝ එකේ මම කතා කරන්න හිතුවේ. වීඩියෝ හොඳයි නම් අපේ channel එක subscribe කරන්න. මේ වගේ data videos වගේම technology videos ඉදිරියේදී කියන බලාපොරොත්තු වෙනවා. එහෙනම් හැම දෙයකටම සුබ දවසක්.